Hi friends, අයිබෝවන්. අද අපේ Automax channel එකේ ඕගොල්ලන්ට අපේ subscribers වලට good news එකක් අරන් ඇවිල්ලා තින්නේ අපි. ගොඩාක් කට්ටිය කියලා තිබ්බා අපේ මේ videos ටික quality මදි කියලා. ඒක ඇත්ත තමයි. ඒකවත් මගේ normal phone එකක් තමයි තිබ්බේ. ඒකෙන් තමයි මම අපේ YouTube videos ඔක්කොම මම අරගෙන ඒකෙන් තමයි edit කරගෙන හිටියේ. අපේම Automax subscribers connect කියලා මං අලුත් GoPro එකක් අරන් තියන්නේ GoPro 9 එකක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක මේ unboxing වීඩියෝ එකක් තමයි. ඒත් එක මම මේක ගෙන්න ගත්තේ ලංකාවෙන් නෙමෙයි පිටරට ඉඳලා කුවයිට් එකේ ඉඳලා තමයි ඒ අයියා සුරංග අයියා එයාවත් කියන්න ඕනේ අනිවාර්යෙන් thank you so much අයියේ. එයා මට ලොකු උදව්වක් කරේ. ඒත් එක්කම ඒ අයියාගේ වෑන් එක තමයි මේක. ඒ අයියා මේගොල්ලෝ යක්කල කොළඹ යක්කල. දැන් ඒ අයියා ඉන්නේ කුවයිට් වල. එහෙ ඉඳලා කන්ටැක්ට් කරලා තමයි ඒ අයියා ඒගොල්ලන්ගේ වෑන් එක හදන්න ඕනේ කියලා දැන් ඒක හදාගෙන ඉන්නේ අපි. ඊළඟට ඒ වීඩියෝස් ටිකක් දෙයි. දැන් අපි මේ GoPro එක unbox කරන වීඩියෝ එක බලමු. ඔය friends දැන් අපි මේක unbox කරමු. ලස්සන පැකේජ් එකක් තියෙන්නේ මේකේ. බලා ගන්න GoPro එක. GoPro එක පොඩි වුණාට මේකේ ගණන් කියන්න ගියොත් මේක 1.35ක් විතර කොස්ට් වුණා මට. ඒත් මම මේ ලංකාවෙන් අරන් තිබ්බොත් මේක 1.60ක් විතර වෙනවා. ඒ නිසා මම ඒ අයියා ගාව කියලා එහෙ ඉඳලා ගෙන්න ගත්තේ. ඒ නිසා මට තවත් ඒක chance එකක් විදියට වුණා. මේකේ friends ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ specifications තියෙනවා 20 megapixel camera එක තියෙනවා. ආයේ මේ waterproof මේක voice control system එක තියෙනවා. මේකේ slow motion තියෙනවා. ආයේ මේ time lapse තියෙනවා. ඒත් එක්කම front and back touch display තියෙනවා. තවත් ගොඩාක් specifications තියෙනවා. මමත් මේක use කරලා තමයි බලන්න ඕනේ. ඒත් එක්කම මේකේ මේ ඒගොල්ලෝ මේ කැටලොග් එකක් දීලා තියෙනවා. මේක ස්ටිකර්ස් උත් තියෙනවා GoPro එකට. අපිට බලා ගන්න පුළුවන්. මේක මේ කොහොමද පාවිච්චි කරන්න ඕනේ කියලා අපිට ලොකු කැටලොග් එකක් දීලා තියෙනවා මේගොල්ලෝ. ඒ ටිකත් අපි බලමු. ඒත් එක්කම මම මේකට වෙනම equipments ටිකක් අරන් තියෙන්නේ. මේක මම unbox කරලා තියෙන්නේ. ඒත් subscribers ට මම මේක පෙන්වන්න ඕනේ කියලා හිතුණා. මේකේ ගොඩාක් accessories kits තියෙන්නේ. මේක ඔළුවේ mount කරන එකයි ඒත් එක්කම chest වල mount කරන එකයි stick එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකත් එහෙ ඉඳලා තමයි ගෙන්න ගත්තේ friends. Okay friends, එතකොට අපේ GoPro unboxing video එක අදත් එක්ක ඉවරයි. ඒත් එක්කම මම අනිවාර්යෙන් කියන්නට ඕනේ අපේ YouTube channel එක දැන් 10k subscribers reach කරලා තියෙන්නේ. subscribers ට අනිවාර්යෙන් thanks කියන්න ඕනේ. thank you guys. ඔයගොල්ලෝගේ support නිසා තමයි අද අපි මෙච්චර reach වෙලා ඉන්නේ. thank you. අපේ channel එක subscribe කරලා නැති කට්ටිය subscribe කරන්න අනිවාර්යෙන් bell icon එකත් click කරන්න. ඊට අමතරව ඕගොල්ලන්ට මොන හරි දෙයක් දැනගන්න ඕනි නම් අනිවාර්යෙන් අපේ contact number එක තියෙනවා. අපි description එකේ ඕගොල්ලන්ට contact කරගන්න පුළුවන් අපිව. ඒත් එක්කම ඕගොල්ලන්ගේ vehicle වල ඕනෑම problem එකක් තිබ්බොත්
අපේ contact number එකට contact කරන්න ඕගොල්ලෝ ඩ්‍රීම් කරන විදියට අපිට ඕගොල්ලෝගේ වාහන ලස්සනට හදලා දෙන්න පුළුවන් ගැරන්ටි කරලා හදලා දෙන්න පුළුවන් වගකීමෙන් ඒකත් අපි කියා ගන්නවත් එක්ක අදට ඕගොල්ලන්ගෙන් සමුගන්නම් thank you